කොහොමද යාළුවනේ ඔයාලට අද මේ වීඩියෝ එකකින් ඔයාලට කියලා දෙන්නේ ඔයාලගේ YouTube channel එකේ views සහ watch hours නිවැරදිව බලාගන්නේ කොහොමද කියලා. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. හරි ඉතින් යාළුවනේ ඔයාලා මුලින්ම Google එක open කරගන්න. ඒක ඔයාලා web browser එක open කරගන්න ඔයාලට YouTube යන්න පුළුවන්. ඉතින් මම මේ Google Chrome web browser එක open කරගන්නවා. ඉතින් මේ web browser එක open කරගෙන ඔයාලට පේනවා මෙන්න මෙතන search bar එක. මේ එතන search bar එකේ search කරන youtube.com කියලා. එහෙමත් නැත්නම් ඔයාලා මෙන්න මෙතන තියෙන Google Apps කියලා. අන්න එතනට ඒකට එකපාරක් click කරලා පස්සේ ඔයාලට දකින්න ලැබෙන මේ වගේ YouTube කියලා එකක්. ඉතින් ඔය දෙකෙන් ඔයාලා කැමති එකක් තෝරගන්න. මේ විදිහට තෝරගත්තට පස්සේ ඔයාලා YouTube එකට මේ විදිහට යනවා. ඉතින් YouTube එක මේ විදිහට load වුණාට පස්සේ ඔයාලට මෙන්න මෙතන පැත්තේ ඔයාලගේ YouTube channel එකේ logo එක දැක ගන්න තියෙනවා. ඉතින් මෙන්න මේ logo එකට එකපාරක් click කරගන්න. ඒ විදිහට click කරාට පස්සේ මෙන්න මෙතන වැටෙනවා යාළුවනේ your channel කියලා එකක්. අන්න your channel කියන එකට යන්න. ඒ විදිහට your channel කියන එකට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙන යාළුවනේ about කියලා එකක්. අන්නේ about කියන එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඒ විදිහට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙතන views 2900යි කියලා පෙන්නනවා. හැබැයි යාළුවනේ ඒ තියෙන views ප්‍රමාණය වැරදි. මම ඒක ඔප්පු කරන්නම් ඔයාලට. මෙන්න මෙතන තියෙන යාළුවනේ customize channel කියලා. අන්න එකට යන්න. ඒ විදිහට customize channel කියන එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඒ විදිහට ක්ලික් කරගත්තට පස්සේ මේ විදිහට loading වෙනවා. ඒ loading වෙලා යන්නේ යාළුවනේ YouTube Creator Studio එකට. ඒ කියන්නේ YouTube අපේ YouTube channel එකේ අපි දාලා තියෙන වීඩියෝ වල subtitle එක title එක වෙනස් කරන්න පුළුවන්. එතකොට thumbnail ඒ ඔක්කොම වෙනස් කරන්න පුළුවන් යාළුවනේ මෙන්න මෙතන. ඒ කියන්නේ channel customization එක. ඒ කියන්නේ යාළුවනේ ඔයාලා layout එක බලන්න පුළුවන් branding එක කියන්නේ ඔයාලගේ brand එක කියන්නේ මේ logo ඒවා දාන්න තියෙන මෙතනින් basic info කියන්නේ යාළුවනේ ඔයාලගේ channel එකේ නම ඒවා තියෙන ඒ ටික. යාළුවනේ මෙතන තියෙන dashboard content analytics comments subtitle copyright earn ඒ වගේ ගොඩක් ඒවා තියෙනවා. මෙතන live subscribe count කියලා එකක් තියෙනවා. ඒක මේ මම මේකට දාගෙන තියෙන app එකකින් පෙන්නන එක. ඒක නැහැ යාළුවනේ. ඉතින් ඔයාලා මෙතනින් යන්න ඕනේ analytics කියන එකට. ඒ විදිහට ඔයාලා ගියාට පස්සේ යාළුවනේ මෙන්න මෙතන තියෙන review කියලා එක. ඊළඟට content කියලා තියෙනවා, audience කියලා තියෙනවා, research කියලා තියෙනවා. ඉතින් යාළුවනේ මෙතන තියෙන මගේ views 616 කියනවා ගත වෙච්ච දවස් 28ටම ඇවිල්ලා තියෙන subscribe ප්‍රමාණය 9යිලු watch hours 10යිලු කියලා මෙතන වැටිලා තියෙනවා. ඉතින් යාළුවනේ ඒක නෙමෙයි දැන් බලන්න ඕනේ ඔයාලට මෙතන තියෙන add mood කියලා එකක්. ඉතින් යාළුවනේ ඔයාලා මෙතන search කරන්න මේ යාළුවනේ added moods advanced mood කියන තැන යට යාළුවනේ මෙන්න මෙතන තියෙනවා මේක උඩ එකපාරක් click කරලා පස්සේ lifetime කියලා. දැන් හැමදාම තිබ්බ මෙතෙක් වෙනකන් තිබ්බ ටික බලා ගන්න පුළුවන් lifetime වලට ගියාට පස්සේ ඒ විදිහට ගියාට පස්සේ ඔයාලට දකින්න ලැබෙනවා මගේ channel එකේ views 3086ක් තියෙනවා කියලා. හැබැයි යාළුවනේ මෙතන about එකට ගිහලා පෙන්නුවේ 2900යි කියලා. ඉතින් යාළුවනේ ඒක වැරදි. ඒ වගේම subscribe 43ක් තියෙනවා. ඊළඟට watch hours පැය 53.7යි කියලා තමයි යාළුවනේ තියෙන්නේ. ඉතින් ඔයාලට ඔයාලගේ audience එක බලා ගන්නත් මෙතනින් හැකියාව තියෙනවා. ඉතින් audience කියන එකට ගියාට පස්සේ යාළුවනේ මෙන්න මේ වගේ තමයි ඔයාලට දකින්න ලැබෙන්නේ. ඉතින් ඔයාලගේ වීඩියෝ බලලා තියෙනවා මෙන්න මෙතන වීඩියෝ දෙකට මේ වගේ වැටලා තියෙනවා short video වලට මෙතන views වැටිලා තියෙන ප්‍රමාණය තමයි ඔයාලට මෙතනදී ඔයාලට දකින්න ලැබෙන්නේ. හරි යාළුවනේ. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි අපි මේක බලාගන්නේ.